ඔයා කවදාවත් හිතුවද රෑ අහසේ ලොකු යුද්ධයක් තියෙනවා කියලා? අද අපි බලමු තරු අතර සැඟවුණු ඒ අපූර්ව කතාව. මේ ඉන්නේ ඔරයන්, අහසේ ඉන්න යෝධ දඩයක්කාරයා. ඔහුගේ ඉනේ තියෙන දිලිසෙන තරු තුනෙන් ඔහුව ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඔරයන් මේ දුවගෙන යන්නේ කා පස්සේද? අර පේන නිල් පාටින් දිලිසෙන ලස්සන හත් ඉන්නක් තරු කුමාරියන්ව අල්ලගන්නයි. වසර දහස් ගණනක් තිස්සේ ඔරයන් මේ සොහොයුරියන්ව ලුහුබඳිනවා. ඒත් කවදාවත් අල්ලගන්න ලැබෙන්නේ නෑ. ඒත් බලාගෙනයි. ඔරයන්ට ඉඩ දෙන්න බැහැ. කුමාරියන්ව බේරගන්න දරුණු ගොනෙක්, ඒ කියන්නේ වෘෂභ එතනට පනිනවා. වෘෂභගේ එක ඇසක් රතු පාටින් ගිනි ගන්නවා වගේ පේනවා නේද? ඒ තමයි ඇල්ඩෙබරන්. ඔහු ඔරයන් දිහා රවාගෙන බලන් ඉන්නේ. දඩයක්කාරයා සහ ගොනා අතර මේ සටන අදටත් අහසේ තියෙනවා. වෘෂභ නිසා ඔරයන්ට කවදාවත් හත්ඉන්නක් තරු ළඟට යන්න ලැබෙන්නේ නෑ. අද රෑට එළියට ගිහින් අහස බලන්න. ඔයාලටත් පුළුවන් මේ යෝධයෝ දෙන්නෙගේ සටන බලාගන්න. ගිහින් එන්නම්.